ඔයා ගෙදෙද්දි කරන වැඩ ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්න අත්‍යවශ්‍යම වෙන phrasal verbs ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ. මම මේ හැම phrasal verb එකක් එක්කම උදාහරණයක් ලබා දීලා තියෙනවා. ඒක නිසා වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකන් එකතු වෙන්න. Number 1. Take out of the trash. Trash කියන්නේ අපද්‍රව්‍ය එහෙම නැත්නම් කුණු වලට. Take out of the trash කියන වචනේ තේරුම තමයි remove trash from the house. ඔයාගේ ගෙදර තියෙන කුණු ටික එළියට දාන එකට තමයි take out of the trash කියලා කියන්නේ. ඉතින් උදාහරණය බලන්න. I'll take out of the trash daily. ඔයා දවස ගානේ ගෙදර තියෙන කුණු එළියට අතු ගාලා දාන කෙනෙක්ද? නැත්නම් එළියට විසි කරන කෙනෙක්ද? ඒක තමයි ඉංග්‍රීසි වලින් මේක කියන්නේ. I'll take out the trash daily. මං දවස ගානෙම කුණු ටික අයින් කරන්නම්. I'll take out the trash daily. Number 2. throw away. මොකක්ද මේ throw away කියලා කියන්නේ? හිතන්නකෝ ඔයාගේ තියෙන කුණු බාස්කට් එකට හරි නැත්නම් කුණු ඉවතලන තැනකට හරි දානවා කියලා. ඒකට තමයි throw away කියන්නේ. කුණු විසි කරන එකට අපි සාමාන්‍යයෙන් throw away කියලා කියනවා. කෙටියෙන් කිව්වොත් එහෙම. උදාහරණය බලන්න. He wanted to throw away the cup, but he couldn't find a trash can. හිතන්නකෝ ඔයාට යමක් විසි කරන්න ඕනේ. හැබැයි ඔයාට කුණු බාල්දියක් කුණු දාන තැනක් හොයා ගන්න හම්බෙන්නේ නැහැ. මෙයා මේ බීම එකක් බීලා ඉවරුන කප් එක කියලා හිතන්නකෝ. ඔහුට ඕනුනේ මේ කප් එක විසි කරන්න. හැබැයි ඔහුට හොයා ගන්න පුළුවන් කමක් තිබුණේ නැහැ කුණු දාන තැනක්. He wanted to throw away the cup, but he couldn't find a trash can. Number 3. Pick up. Pick up කියලා කියන්නේ බිම තියෙන දෙයක් ඔයා උඩට ගන්න එක. නැත්නම් බිම තියෙන දෙයක් ඔයා උස්සලා උඩ තැනකින් හරි තැනකින් තියෙන එක. ඉංග්‍රීසි වලින් කියන්නේ pick up කරනවා කියලා. උදාහරණය බලන්න. When you pick up the bag, make sure to support the bottom. හිතන්නකෝ ඔයා ලොකු බෑග් එකක් උස්සනවා කියලා. ඒ බෑග් එක උඩින් විතරක් ඉස්සුවොත් එහෙම ඒ බෑග් එකේ තියෙන දේ කඩාගෙන වැටෙන්න පුළුවන්. ඔයාට සිද්ධ වෙනවා අඩියට පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් මේ අඩියට පොඩි සපෝට් එකක් දෙනවට ඉංග්‍රීසි වලින් කියන්නේ support the bottom කියලා. එතකොට මේ උදාහරණයේ තේරුම බැලුවොත් එහෙම when you pick up the bag, ඔයා බෑග් එක ගන්නකොට බෑග් එක ඉහළට ගන්නකොට make sure to support the bottom. ඔයා අඩිය අල්ල ගන්න අමතක කරන්න එපා. When you pick up the bag, make sure to support the bottom. Number 4. hang up. මොකක්ද මේ hang up කියන එකේ තේරුම? හිතන්නකෝ ඔයා ළඟ තියනවා ඇඳුම්. ඔයා මේ ඇඳුම් තියලා තියෙන්නේ රෙදි එල්ලන එකක. එහෙම නැත්නම් ඇඳුම් අල්මාරියක. ඉතින් ඇඳුම් අල්මාරියට ඇඳුම් තියෙන තැන සාමාන්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ closet එකක් කියලා. ඉතින් ඒ වගේ තැනක ඇඳුම් රඳවන එකට තමයි hang up කියලා කියන්නේ. උදාහරණය බලන්න. We hang our clothes up in the closet. අපි අපේ ඇඳුම් අල්මාරියට දානවා. We hang our clothes up in the closet. Number 5. Put away. Put away කියන්නේ මොකක්ද? ඔයා මොනවා හරි සුදුසු ස්ථානයකට දානවා නම් හිතන්නකෝ drawer එක වෙන්න පුළුවන් නැත්නම් cabinet එකකට වෙන්න පුළුවන් මොකක් හරි ලාච්චුවකට වෙන්න පුළුවන් මේ කොහෙට හරි සුදුසු ස්ථානයකට මොනවා හරි දානවා නම් අපි කියන්නේ put away කියලා. හිතන්නකෝ මොන හරි දෙයක් එළියට ගත්තා කියලා ආපහු ඒක නිශ්චිත තැනකින් තියනවට put away කියලා තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ. උදාහරණය බලන්න. Please put away your clothes. කරුණාකරලා ඇඳුම් නිසි තැන තියන්න. Please put away your clothes. Number 6. clean up. එහෙම නැත්නම් tidy up කියන්නේ යමක් සුද්ධ කරනවා. කුණු දූවිලි අනවශ්‍ය දේවල් සුද්ධ පවිත්‍ර කරන එකට තමයි clean up කරනවා. එහෙම නැත්නම් tidy up කියන්නේ. උදාහරණය බලන්න. We spent all Saturday morning cleaning up. අපි ගත කළේ සම්පූර්ණයෙන්ම සෙනසුරාදා උදේවරුව මේ සුද්ධ කරන වැඩ කටයුතු කරන්න. සාමාන්‍ය එක දවසක් දාගත්තාම ලේසි. We spent all Saturday morning
cleaning up. මුළු දවසම සෙනසුරාදා උදේ වරුවම අපි පාවිච්චි කළේ ගත කළේ සුද්ධ කිරීම කටයුතු කරන්න. mop up. mop up කියන්නේ බිම තියෙන දේවල් වතුර වගේ දෙයක් mop කරන එකට. ඔයාලට පුළුවන් towel එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් sponge එකක් පාවිච්චි කරලා මේ සුද්ධ කරන එකට තමයි සාමාන්‍ය mop up කරනවා කියලා කියන්නේ. බලන්න උදාහරණය. I am the one who has to mop up after the mess you made. ඉතින් ගෙදර මේ වගේ වාක්‍ය කියනවා ඇති. හැබැයි ටිකක් විරල වාක්‍යයක් වෙන්නත් පුළුවන් ඉංග්‍රීසි වලින් කියද්දි. I am the one who මම තමයි එකම කෙනා one who has to mop up. mop කරන්න සිද්ධ වෙන after the mess you made. හිතන්නකෝ ඔයාගේ අවුල් කරලා යනවා කියලා. අම්මා කියනවා ඔයාට මම තමයි මේක සුද්ධ කරන්න ඉන්න එකම මනුස්සයා. ඔයා මේක අවුල් කළාට පස්සේ ඉංග්‍රීසි වලින් එක කියන්නේ I am the one who has to mop up after the mess you made. Number 8. build on. build on කියන එකේ තේරුම තමයි ඔයාගේ ගෙදරට අලුත් කොටසක් එකතු කරනවා. හිතන්නකෝ කාමරයක් එකතු කරනවා වෙන්න පුළුවන්, bathroom එකක් එකතු කරනවා වෙන්න පුළුවන්, අලුත් ස්ථානයක් හදනවා වෙන්න පුළුවන්, construct කරනවා. අලුතෙන් නිර්මාණය කරන එකට තමයි build on කියලා කියන්නේ. උදාහරණය බලන්න. We are planning to build on a new room. අපි අලුත් කාමරයක් ගෙදරට ඇතුල් කරන්න නැත්නම් අලුත් කාමරයක් ගෙදරට එකතු කරන්න සැලසුම් කරනවා. Number 9. turn on. turn on කියන්නේ ඔයාලා දන්නවා යමක් පණ ගන්නවනවට on කරනවට. ලාම්පුවක් වෙන්න පුළුවන්, ලෑම්ප් එකක් වෙන්න පුළුවන්, ටීවී එකක්, රේඩියෝ එකක්, මේ මොකක් හරි on කරනවට තමයි turn on කියලා කියන්නේ. මොකක් හරි පණ ගන්නවනවට. උදාහරණය බලන්න. Do you want me to turn the lamp on? ඔයාට ඕනේ මට කියලා ලෑම්ප් එක on කරවන්න නැත්නම් මම ලෑම්ප් එක on කරන්නද? Do you want me to turn the lamp on? Number 10. put up. put up කියලා කියන්නේ මොනවා හරි දෙයක්, පික්චර් එකක් වෙන්න පුළුවන්, මොනවා හරි වස්තුවක් වෙන්න පුළුවන්, බිත්තියේ එල්ලන එකට තමයි put up කියලා කියන්නේ. අපි බලමු උදාහරණය. I will put up this picture to the wall. මම මේ රූපය නැත්නම් මම මේ ඡායාරූපය, මේ රූපය වෙන්න පුළුවන්, පික්චර් එක වෙන්න පුළුවන්, මම මේක බිත්තියේ එල්ලන්නම්. I will put up this picture to the wall. Number 11. turn off. turn off කියන්නේ මොකක්ද? ඔයාගේ ලෑම්ප් එක වෙන්න පුළුවන්, ලාම්පුව වෙන්න පුළුවන්, ටීවී එක වෙන්න පුළුවන්. ඒක වහනවට තමයි turn off කරනවා කියන්නේ. power එක නැති කරලා දානවා. ටීවී එක වහනවා. example එක බලන්න. It's too noisy. Turn off the TV please. හිතන්නකො ටීවී එක දාලා තියෙන එක ලොකු කරදරයක් වෙලා දිනවා. ගොඩාක් සද්ද එනවා. ඉතින් කියනවා කරුණාකරලා මේ ටීවී එක වහන්න. ගොඩාක් සද්දේ. It's too noisy. ගොඩාක් සද්ද වැඩි. Turn off the TV please. ඒකින්ද කරුණාකරලා ටීවී එක වහන්න. Number 12. take down. take down කියන්නේ බිත්තියේ එල්ලපු යමක් බිත්තියෙන් ගලවන එක. පික්චර් එකක් වෙන්න පුළුවන්, වෙන මොනවා හරි දෙයක් වෙන්න පුළුවන්, බිත්තියෙන් ආපහු ගලවලා ගන්න එකට තමයි take down කියලා කියන්නේ. උදාහරණය බලන්න. She made us take down all the pictures. අපිට කියලා ඔක්කොම රූප ගැලෙව්වා. She made us take down all the pictures. Number 13. stock up. stock up කියලා කියන්නේ මොනවා හරි දෙයක් ගබඩා කරන එකට. හිතන්නකෝ කෑම වෙන්න පුළුවන්, නැත්නම් මොනවා හරි බීම වර්ගයක් වෙන්න පුළුවන්, ෆ්‍රිජ් එකේ හරි නැත්නම් කිචන් එකේ තියෙන පැන්ට්‍රි එකේ හරි ගබඩා කරන එකට තමයි stock up කියලා කියන්නේ. සාමාන්‍යයෙන් වැඩියෙන්ම ගත්තොත් ෆ්‍රිජ් එකේ මොනවා හරි දාන එකට තමයි stock up කියලා කියන්නේ. example එක බලන්න. We need to stock up the freezer. freezer කියන්නේ ශීතකරණයේ තියෙන වැඩියෙන්ම සීතල තියෙන තැන. freezer එක අපි කියන්නේ deep freezer කියලා. deep freezer එකට තමයි deep freezer එක කියලා අපි සාමාන්‍යයෙන් කියවෙන්නේ. ඉතින් freezer එකේ අපිට පුළුවන් කෑම ගබඩා කරන්න අවශ්‍ය වෙනවා. We need to stock up the freezer. Number 14. put on. put on කියන්නේ අපි ඇඳුම් අඳිනවට, සාමාන්‍යයෙන් ඇඳුම් අඳිනවට තමයි සාමාන්‍යයෙන් put on කියලා කියන්නේ. get dress කරනවා කියලා අපි කියන්නේ. උදාහරණය බලන්න. hurry up. ඉක්මන් කරන්න. put your coat on. ඔයාගේ coat එක දාගන්න. hurry up. put your coat on. Number 15. put on music.
මෙතන put on කියලා කියන්නේ රේඩියෝ එක හරි නැත්තම් මියුසික් එකක් හරි දාන එකට put on. ඔයාට හිතන්නකෝ සින්දුවක් අහන්න ඕන කියලා සින්දුවක් දාන එකට තමයි මෙතන put on කියලා කියන්නේ. මියුසික් පැත්තෙන් ගත්තොත් එහෙම. උදාහරණය බලන්න. Do you mind if I put some music on? ඔයාට කමක් නැද්ද මම පොඩ්ඩක් සින්දුවක් දාගත්තොත් මියුසික් එකක් දාගත්තොත්? Do you mind if I put some music on? Number 16 last one අන්තිම එක. මෙතන put on කියලා කියන්නේ මොනවා හරි දෙයක් ලිපෙන් තියෙන එක. හිතන්නකෝ කේතලයක් වෙන්න පුළුවන්, භාජනයක් වෙන්න පුළුවන්. ලිපෙන් තියෙන එකට තමයි මෙතන put on කියලා කියන්නේ. උදාහරණය බලන්න. I'll put the kettle on for tea. මම කේතලේ තියන්නම් තේ එකක් බොන්න. I'll put the kettle on for tea. ඔය තමයි අද phrasal verbs ටික අවසන් වෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් දෙකට බලන්න කැමති නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න අතර ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.